අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 අගෝස්තු 18 සිකුරාදා දවස. ඉතින් මේ තොරතුරු ගැන අපි කතා කරා ඊයේ විශේෂ වීඩියෝ එකකින් බෝනස් වීඩියෝ එකකින් crypto traders hit by 1.04 billion in liquidations market එක ඊයේ දවසේ හදිසියේ කඩන් වැටුණා. මේ ෆ්ලෑෂ් ක්‍රෑෂ් එක සම්බන්ධයෙන් අපි කතා කරපු විශේෂ වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එක මිස් වුණා නම් ගිහින් බලන්න මේ අපේ මගේ සෙකන්ඩ් channel එක clips channel එකේ අවසානට දාපු මේ මස්ක් bitcoin Elon Musk bitcoin විකුණයි කියන ස්ටෝරි එක මේ කියන්නේ මේ YouTube වීඩියෝ එක මේකේ මම ඒ කතාව විස්තර කරලා තියෙනවා. ඉතින් clips channel එකට සම්බන්ධ වෙලා නැත්නම් clips channel එකට subscribe කරන්න. මේ වෙනකොට 2890ක් ඉන්නවා. අපිට 3000 reach කරන්න ඔයාගේ උදව්ව අවශ්‍යයි. ඉතින් මේ channel එකට සම්බන්ධ වෙලා ඉන්න එක වැඩවලගත් මෙවැනි විශේෂ වීඩියෝ එකක් આવුත් මම ගොඩක් කලාවට clips channel එකේ පොඩි වීඩියෝ එකක් විදියට දානවා. ඒක නිසා මේකට සම්බන්ධ වෙන්න. ඒ වගේම Twitter එකට join වෙන්න අමතක කරන්න එපා. Twitter එකේ මම ඒ වෙලේ sending update කරා Musk විකුණපු කතාව. ඉතින් මේකට සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඔයාලට swing trade opportunities උත් හම්බ වෙනවා. වගේම ස්පේස් එකේ තියෙන ශනිකව සිද්ධ වෙන changes සියල්ල අප්ඩේට් වෙනවා Twitter එක හරහා. ඒ නිසා Twitter වලට සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. 3700 already ඉන්නවා. අපි මේ community එක at least 5000 වලට ගේන්න අවශ්‍යයි. ඔයාගේ සම්බන්ධ වීම links තියෙනවා පහළ YouTube video description box එකේ. ඉතින් එමු මේ chart එකට මේක මම 15 වෙනිදා දැක්කේ මේ chart එක. මේක මම ඔයත් එක්ක share කරන්න හිතුණා. කොහොම හරි මොකක් හරි හේතුවකට මේක miss වුණා. මේ Bitcoin weekly chart එකේ head and shoulder pattern එකක් සම්බන්ධ කතාවක්. මේක 15 වෙනිදා share කරලා Tony the Bull කියනවා I don't think this happens in Bitcoin කියලා, but I cannot unsee it. ඒ කියන්නේ මට හිතන්න බෑ මේක වෙයි කියලා. නමුත් මට මේක නොදැක්ක වගේ යන්න බෑ. ඒ නිසා මම post කරනවා කියලා තමයි දාලා තිබ්බේ. ඒ වෙනකොට මේ left shoulder head ඔක්කොම හැදිලා right shoulder එක හැදෙමින් තියෙනවා. price එක 29344යි. ඒකේ මේ chart එක ඇඳලා Tony කියනවා මේ price එක collapse වෙන්න පුළුවන් කියලා 22500 area එකට. worst case scenario මේ සාමාන්‍යයෙන් මේ neckline එකෙන් වැටුනම මේ head එකේ ඉඳලා neckline එකට තියෙන දුරම පහළට වැටෙනවා කියලා කතාවක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් එහෙම තමයි වෙන්නේ technically. ඒ මොනොත් price එක Bitcoin වල මේ head එකයි neckline එකයි අතර දුරම මෙතනින් break වෙලා වැටුනොත් ඉතින් ඇවිල්ලා නවතින්නේ 18346 බව තමයි Tonyගේ මතය. ඉතින් 18 දා කෙසේවත් මේ වෙනකොට Bitcoin price එකක් බැලුවොත් Bitcoin price එක ඊයේ collapse වුණා 25160 25200 දක්වා recover වුණා යම් ප්‍රමාණයක්. නමුත් දැන් sideways යනවා. වෙන සෑහෙන වෙලාවක් sideways යනවා. 26500 side එකට යනවා. price එක recover වුණා 25න්. හැබැයි තාම price එක completely damage එක recover වුණ බාටක් පේන්නේ නැහැ. මේක collapse වෙනකොට price එක තිබ්බේ 27500 27700 සීමාවේ. එතන ඉඳලා price එක වටනවා. සමහර altcoins already damage එක recover කරගෙන අවසానයි. උදාහරණයකට Worldcoin වගේ ඒවා already damage එක මෙන්න මෙතනින් වැටනේ. damage එක recover කරගෙන අවසానයි. අපි බැලුවොත් optimism වගේ ඒවා already damage එක recover කරලා අවසానයි. එවැනි මම දැක්ක Arbitrum මම හිතන්නේ Arbitrum නුත් damage එක recover කරලා අවසానයි. ඉතින් altcoin කීපයක් outperform කරා Bitcoin මේ damage එක recover කිරීමේදී. නමුත් Bitcoin තාම මග 50% පමණක් recover කරලා තියෙන බව පේන. එතනදී Elon Musk Bitcoin SpaceX සතුව තිබ්බ Bitcoin ටික විකුණා දැමීමත් එක්ක 3 මිලියන 373ක් වටන Bitcoin ටික මේක මම ඊයේ වීඩියෝ එකේ කිව්වා විකුණා දැමීමත් එක්ක තමයි මේ කලබගෑනිය සිද්ධ වුණේ. ඒකම 1 බිලියන් වලට ඉහළ liquidation ප්‍රමාණයකට Bitcoin Ethereum සහ Ripple ප්‍රමුඛ මේ drop එකත් එක්ක traders-ලට damage එකක් ගන්න සිද්ධ වුණා. මේක මම පෙන්නුවොත් මේ තියෙන්නේ පැය 24 මේ green column එක බලන්න. පැය 24 longs liquidations, පැය 24 liquidations Bitcoin lead කරනවා මිලියන 373යි. Ethereum 255යි සහ Ripple අංක 3ට මිලියන 24ක් බව. ඊළඟට BNB තුත් කඩන් වැටෙනවා. මේ සියල්ල තමයි මේ damage එකට හේතු වුණේ. කාලයකට පස්සේ ගැරත් සොලවේ නැවත දීර්ඝ විස්තරයක් එක post එකක් දාලා තිනවා Bitcoin price සම්බන්ධව. ගැරත් සොලවේ
බිට්කොයින් 31000ට එද්දී මේක ආයි කඩා වැටෙනවා කියපු ටීම් එකේ හිටපු කෙනෙක්. ඉතින් ඒ නිසාම ගැරත් සොලොවේට දෝෂාරෝපණයක් කරා කට්ටිය. ඉතින් ගැරත් සොලොවේගේ කතාව යම් ප්‍රමාණයකට මේ වෙනකොට ඇත්ත බව පේන්න තියෙනවා. 31000 ඉඳලා ප්‍රයිස් එක දැන් 25000ට already drop වෙලා තියෙන නිසා ඉතින් මේ psychological level එක කඩන් වැටුණොත් ඊළඟට නැවත බිට්කොයින් ගැරත් සොලොවේගේ අදහස තමයි 12000 දක්වා යා හැකි බව. ඉතින් මෙවර සයිකල් බොටම් එක 15700. ඉතින් 15700ට රීච් කරොත් යම් මේකින් මේ 12000 යන එක ඒ තරම් අපහසු කර්තව්‍යයක් නෙමෙයි. මම කියපු දේ ඔන්න දැන් සිද්ධ වෙන්න යන බව තමයි ගැරත් සොලොවේගේ මතය. Ethereum නුත් ඊයේ ලොකු ඩැමේජ් එකක් ගත්ත second largest crypto currency එක 1650ට drop වුණා price එක. ඒකසත් යම් recovery එක prices ගත්තා. ඒකට හේතුව SEC සම්බන්ධ තොරතුරක්. ඒක තමයි SEC එක Ethereum futures ETF එකකට අවසරය දෙන්න යන බවට ගියපු කතාව. ඒකත් එක්කම Ethereum damage එක යම් ප්‍රමාණයකට recover වුණා. හැබැයි Ethereum තාම completely damage එක recover කරගන්න බැරි වෙච්ච බව පේන්න තියෙනවා. මේ වෙනකොට price එක 1680 බව සඳහන් වෙනවා. Markets Nasdaq S&P වගේ almost all time high reach කරත් එක්කම collapse වෙන්න පටන් ගත්තා. ඒ collapse වීම අද දවසට extend වෙන බව පේන්න තියෙනවා. මේ සතිය stock futures slip setting up major indexes for another losing day. මේ මොහොත වෙනකොට මාකට් පටන් ගන්න තව පැය එකයි කාලක් තියෙනවා. අද සිකුරාදා දවසේ මේ වෙනකොට trending lower. ඊළඟට මෙතනට එන්න මේ overall crypto market එකේ විතරක් තියෙන issue එකක් නෙවෙයි. චීනය පසුගියදා අපි කතා කරා චීනයේ economy එක සම්බන්ධ numbers සියල්ල down. expected numbers reach කරගන්න චීනයට බැරි වුණා. ඒකම දැන් මේ ගුර්ගවින්වා කියනවා China second largest property developer Evergrande. මේ Evergrande සිද්ධිය පෞගේ කාලේ තිබ්බ ලොකු සිද්ධියක් මේ real estate business එකේ චීනේ. දැන් කියනවා has filed for bankruptcy කියලා. එතකොට චීනය මේ කම්පැනිය bankrupt වෙන්න නොදී ආධාර නැත්තම් ඒකට ඉන්ජෙක්ට් කරලා ලික්විඩිටි මේක නැවත පණ ගහලා ගනී කියන තම කතාව තිබ්බේ. නමුත් මෙන්න දැන් bankrupt වෙන්න already bankruptcy file කළ බව වාර්තා වෙනවා. ඒතොර ඇමරිකාව වගේම චීනයේ ආර්ථිකය ලෝකයේ බලවත්ම ආර්ථික දෙකම මේ වෙනකොට යම් පීඩනයක ඉන්න බව පේන්න තියෙනවා. ඉතින් මේවා මාකට් ඩ්‍රයිව් කරන සිද්ධි. ඉතින් ඒ නිසා ඒකට මාකට්ස් පැහැදිලිව රියැක්ට් කරන බව පේන්න තියෙනවා. ස්ටොක් මාකට් එක වගේම ක්‍රිප්ටෝ මේ පැය නෙමෙයි අපි දිනේ බැලුවොත් 24 hours මේක තමයි overall picture එක. එලොන් මස්ක් මේක වැඩේ පටන් ගත්තට මේකට තව පුෂ් කරන තවත් අතුරු කාරණා ගොඩක් තියෙන නිසා තමයි මාකට්ස් මේ වෙනකොට collapse වෙන්නේ. ඉතින් එතනින් එන්න මෙන්න මේ කතාවට Bitcoin ආකයි කියනවා daily RSI එක මේ වෙනකොට කොච්චර ලෝද කිව්වොත් 2022 නොවැම්බර් FTX Sam Bankman-Friedගේ අධිරාජ්‍ය කඩන් වැටුණ levels වලදී තිබ්බ RSI levels වලින් නොත් පහලට මෙවර reach කළ බව. ඉතින් මේක completely market dump එකක්. හැබැයි completely oversold levels වලට සාමාන්‍යයෙන් reach කරපුවාම නැවත price එක pump විය යුතුයි. ඉතින් බලමු market එක කොයි වගේ react කරනවද කියලා. මේ වෙනකොට long term monthly watch කරපු trend lines කඩන් වැටලා ඉවරයි. ඊට පස්සේ major moving averages වලිනුත් price එක කඩන් වැටලා අවසానයි. ඊළඟට oscillators වලිනුත් price එක extreme oversold levels වලට ගිහිල්ලා තිනවා. hopefully මේක price එක recover විය හැකි. හැබැයි දැනට පෙන්වන තත්ත්වය price එක extremely indecisive. මේකේ තීන්දුවක් ගන්න බැරිව ඉන්න බව පේන්න තියෙනවා. ඒ බව මැනවින් පෙන්වනවා මේ price එක 26150යි 26650 කියන්නේ ඩොලර් 500ක වගේ පුංචි රේන්ජ් එකකට Bitcoin මේ මොහොතේ හිර වෙලා ඉන්න එකෙන් මේක පේනවා. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.